බලමු ඉවෙන්ට් එකට අදාළ ආටිකල්ස්, ඉවෙන්ට්, වෙන්ඩර්ස්, සර්විසස් කොහොමද ඉක්මනින් හොයාගන්නේ කියලා. හෝම් යන්න. ඒකේ යටටම යද්දී තියෙනවා ස්ටාර්ට් ප්ලෑනින් කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. එතකොට එන ෆෝම් එකේ ඔයාගේ ඉවෙන්ට් එකේ නම, ඒ ඩීටේල් හරියට නිවැරදිව ෆිල් කරන්න. කැටගරි එක මොකක්ද? ඊට පස්සේ, ඒකේ ඩිස්ට්‍රික්ට් එක මොකද්ද ඔයාගේ ඉවෙන්ට් එක තියෙන, ඔයාගේ සිටි එක මොකද්ද ඉවෙන්ට් එක තියෙන, ඔයාගේ ගම අනිවාර්යයෙන් ඇතුළත් කරන්න. එතකොට පුළුවන්, ඉතාම ආසන්නයේ සිටින වෙන්ඩර්ස්ලා හොයාගන්න. ඔයාගේ ඩේට් එක අනිවාර්යයෙන් ඇතුළත් කරන්න ඉවෙන්ට් එක තියෙන. ඊට පස්සේ පොඩි විස්තර ටිකක් ඔයාගේ ඉවෙන්ට් එක ගැන එතන සඳහන් කරන්න. කී දෙනෙක් එනවද, කොහෙද තියෙන්නේ, මොකද්ද හෝල් එකක් තියෙනවා නම් ඒක හැමදේම. ඊට පස්සේ කන්ටිනියු ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට ඔයාගේ, ඉස්සෙල්ලාම විස්තර ටික පෙන්නනවා ඔයාගේ ඉවෙන්ට් එකේ. ඊට පස්සේ ආටිකල් පෙන්නනවා. ඔයාට අවශ්‍ය ආටිකල්ස්. ඔයාට ඒ ආටිකල් කියවලා ඔයාට දැනුමක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ ඉවෙන්ට් එකට අදාළ හැම වෙන්ඩර් කෙනෙක්ම පෙන්නනවා. ඔයාට ළඟ කට්ටිය තමයි. ඉන්නවා ළඟ කට්ටිය පෙන්නනවා, නැත්නම් දුර කට්ටිය නම් දුරයි කියලා පෙන්නනවා, එයා කොච්චර දුරකින් ඉන්නේ කියලා පෙන්නනවා. ඔයාගේ ඉවෙන්ට් එකට ඕන හැම වෙන්ඩර් කෙනෙක්ම මෙතන පෙන්නනවා. අර කලින් වගේම view profile දීලා මේකෙත් බලන්න පුළුවන් ඔයාට විස්තර ටික. චැට් කරනවා නම් චැට් කරන්න, එතන බුකින් එකක් දානවා නම් එහෙම බුකින් එකක් දාන්න පුළුවන්. මේකේ තව විදියක් තියෙනවා. ඒකටත් හෝම් යන්න. එහෙම පොඩ්ඩක් පල්ලෙහාට යන්න තියෙනවා post your event කියලා. ඒක ක්ලික් කරාම කලින් වගේම ඩේටා ටික අතන ෆිල් කරලා කලින් ෆිල් කරපු ටිකම කන්ටිනියු කරන්න. එතකොට කලින් වගේම ඒ ඩීටේල් ටිකම එනවා.